K7 Eats. මේ සඳහා මම අරන් තියෙනවා පෝක් ග්‍රෑම් 500ක්. සාමාන්‍ය ප්‍රමාණයට කෑලි කපලා හොඳින් සෝදලා අරගෙන තියෙනවා මේ ටික. මිරිස් අරන් තියෙනවා මේස හැඳි දෙකක්. බෙදපු 3-5 කුඩු මේස හැඳි එකමාරක්. ගම්මිරිස් කුඩු තේ හැඳි දෙකක්. කහ කුඩු තේ හැඳි භාගයක්. ලුණු කුඩු තේ හැඳි දෙකක්. අමු 3-5 කුඩු මේස හැඳි එකමාරක්. මේ සඳහා අරන් තියෙනවා උළුහල් තේ හැඳි එකක්. කුරුඳු පොතු කැබැල්ලක්, රම්ප කරපිංචා සේර, අමු මිරිස් කරල් 3-4ක් කපාගෙන තියෙනවා. ඉඟුරු සුදු ලුණු පරදමුංගු කරාබ නැටි තලාගෙන අරන් තියෙනවා. ගොරකා කැබලි 3ක් විතර අරන් තියෙනවා. මස් ටික තම්බා ගැනීම සඳහා වතුර ටිකකුත් අරන් තියෙනවා. පළමුවෙන්ම මම මේකට ගම්මිරිස් කුඩු ලුණු කුඩු දාගත්තා, ගොරකා දාගත්තා. තලාගත් ඉඟුරු සුදු ලුණු දාගත්තා, අමු මිරිස් එකතු කරා, සේර, රම්පා කරපිංචා, කුරුඳු පොතුත් එකතු කරගත්තා. දැන් මේක හොඳින් කලවම් කරගන්න. භාජනයක් ලිපේ තියලා උළුහල් ටික දාලා බැදගත්තා ටිකක්. ඊට පස්සේ අමු 3-5 දාලා ටිකක් බැද ගන්නවා ඒක පාට වෙනකම්. දැන් ඒකට මිරිස් කුඩු එකතු කරගන්නවා. මිරිස් කුඩු ටිකත් පාට වැටෙනකම් බැද ගන්නවා. මද ගින්දරේ තමයි මේ ටික බැදගන්නේ. දැන් අර සාදාගත් මස් මිශ්‍රණය මේකට එකතු කරගත්තා. හොඳින් කලවම් කරගන්න. මේ වෙලාවේදී කහ කුඩු ටික සහ බැදපු 3-5 කුඩු ටික එකතු කරගන්න. නැවතත් හොඳින් කලවම් කරගන්න. දැන් අපි මස් එක වැහෙනකන් වතුර දාගන්න ඕනි. මේ ටික හොඳින් තම්බ ගන්න ඕන නිසා වැඩි වතුර ප්‍රමාණයක් මම එකතු කරගන්නවා. පැය භාගයක් වගේ වේලාවක් මම මස් ටික හොඳින් තම්බ ගන්න අවශ්‍ය නිසා තමයි වැඩිපුර වතුර ප්‍රමාණයක් දැම්මේ. දැන් මද ගින්දරේ මේක පැය භාගයක් පමණ තම්බ ගන්න. මේ තමයි අපේ පොල් තෙල් පොල් කිරි කිසි දෙයක් එකතු කරන්නේ නැතුව සාදාගත් පෝක් කරිය. K7 Eats.